මාළුවක් ප්‍රෙපෙයාර් එකකට යවලා ගෙනල්ලා තියෙන්නේ. සතු දෙකකට විතර කලින් යවුවේ. මේක පළු දෙක එකතු කරලා මැෂින් එකට දාන්න තමයි තියෙන්නේ. ඒ බලමු මොකද කරන්නේ. මෙන්න මේ අඩු හතර ඇතුලේ හිර වෙලා තිබුණේ. ඒ අතර එළියට ගන්න තමයි යවුවේ. දැන් ඇවිල්ලා තියෙන්නේ. බලමු මේක පොඩ්ඩක් සුද්ධ කරලා සෙට් කරන්න ඕනේ. අපි සුද්ධ කරමු. අපි අච්චු සුද්ධ කරගත්තා. ඊළඟට මේක අනිත් පැත්තට අරලා මේක සුද්ධ කරනවා. අපි වැඩේට බයි. හරි මේ පැත්ත සුද්ධ කරගත්තා. ඊළඟට අපි බලමු මේ අච්චුවට සෙට් කරන්නේ. ඔක්කොම කරගෙන ඉවරයි. මොල්ඩ් එකත් ඉඳගත්තා. ඉතින් බලමු ඊළඟට අපි මේක අර පේන මැෂින් එකට දාන්න කොහොමද කියලා.
අමාරුවෙන් අතවගත්ත අච්චුව බලමු ඇරලා කොහොමද කියන්නේ. පොඩි වැඩක් කරන් තියෙනවා අපිට වතුර කොට ගහලා. තව තියෙනවා ඕවා කියලා කෑලි දෙකක් ඒක ගහන්න තියෙනවා. ඒකත් සෙට් කරලා බලමු ආයෙ අරගෙන. ආයෙ අපි යන් අනිත් පැත්තට වතුර කොට ගන්න. දවසක ගියනම් මේ කොහොමද අපි නැකින් එක ස්ටාර්ට් කරන්නේ මේ සෙටින් එක දාන්නේ ඒ ඔක්කොම විස්තර කරගෙන මේ දැන් අපි වැඩේ හරිය ඉන්නවා මම බලමු සාම්පල්ලයක් ගහලා මේ කොහොමද අපි කරපු වැඩේ සාර්ථකද කොහොමද කියලා බලමුනේ සාම්පල්ලයක් ගහලා මෙතනින් දෙනවා අපි ස්ටාර්ට් කරනවා බලමු කොහොමද කියලා අපි කොහොමද මේ ස්ටාර්ට් කරන්නේ? උදේට මොකද්ද කරන්නේ? නැති නවත්තනකොට මොකද කරන්නේ?